පැහැදිලිව හරි විදියට තේරෙන සිංහල ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන නම් මේ වාක්‍ය 20 ඔයා ඉවර වෙනකම් බලන්න. මම ප්‍රියංකර චැට් බොක්ස් YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. ඔයා දන්නවා සමහර අය ඉන්නවා වතුරට බය අය. සමහර අය තවත් අය ඉන්නවා පීනන්නත් හරි ආතේ වතුර බහැලා ඉන්නත් ආතේ ගොඩ ළමයින්න ගොඩක් ආසයිනේ. හැබැයි මේ කියන කෙනා මූදට බයයි ගොඩක්. මූදේ යන්න බයයි. මොකද ගිලෙයි කියලා බය. He is afraid of the sea. He is afraid of the sea. මුහුදට බයයි. එයා මුහුදට බයයි. ලෝකේ භාෂාවන් වර්ග ගොඩක් තියෙනවානේ. ඉතින් ඒ වගේම අපි නොදන්න භාෂා ගොඩක් තියෙනවා. හැබැයි අපි නොදන්න භාෂාවක් කෙනෙක් කතා කර ඉනකොට අපි අහනවා මොන භාෂාවද එයා ඔය කතා කරන්නේ? මොන භාෂාවද එයා කතා කරන්නේ කියලා අපි අහනවා. What language does he speak? What language does he speak? එයා ඔය මොන language එකද එහෙම නැත්නම් භාෂාවද කතා කරන්නේ? දුර ගමනක් ඔයා වාහනයක යනවා කියලා හිතන්නකෝ. වාහනයක දුර ගමනක් ගිහිලා බස් එකේ සාමාන්‍යයෙන් යනවා කියලා හිතන්න. බස් එකේ යන වෙලාවක ගිහිල්ලා බස් එකෙන් බැස්සට පස්සේ වාට නිකන් ඔළුව කැක්කමක් වගේ තියෙනව නේද? ඉතින් අපි කොහොමද කියන්නේ මට ඔළුව කැක්කමක් තියෙනවා කියලා? I have a headache. I have a headache. මට ඔළුව කැක්කමක් තියෙනවා. YouTube එකේ මොනවද තිබුණත් ෆිල්ම් එකක් බලන්න පුළුවන් වුණත් බැරි වුණත් අපි දැන් ගොඩක් වෙලාවට සමහර අය පුරුදු වෙලා ඉන්නවා ෆිල්ම් හෝල් එකටම ගිහිල්ලා ෆිල්ම් එකක් බලන්න. මොකද ඒකේ 아무තුම රසයක් තියෙන නිසා. ඉතින් my friend and I sometimes go to the cinema. My friend and I sometimes go to the cinema. මමයි මගේ යාළුවයි සමහර වෙලාවට යනවා ෆිල්ම් එකක් බලන්න. චිත්‍රපටි හෝල් එකට කියන එක තමයි මේ කියන්නේ සිනමා කියලා කියන්නේ. ෆිල්ම් හෝල් එකට යනවා ෆිල්ම් එකක් බලන්න. මාළුවෝ සාමාන්‍යයෙන් කොහෙද ජීවත් වෙන්නේ කියලා ඔයගොල්ලෝ දන්නවනේ වතුරේනේ. වැව් වලක් තියෙනවා මූදෙත් තියෙනවා. මෙතන අදහස් කරන්නේ fish live in the sea. Fish live in the sea. මාළුවෝ ජීවත් වෙන්නේ මුහුදේ. කවුරු හරි කෙනෙක් ඉන්නවා එයා දැන් අවුරුදු 10ක් තිස්සේ එකම ගෙදර තමයි ජීවත් වෙන්නේ. එකම ගෙදර සමහරට යාටම කියලා ගෙදරක් නැහැ. සමහරට රෙන්ට් එකට ගත්ත ගෙදරක් වෙන්නත් පුළුවන්. ඒ ගෙදර කොහොම හරි අවුරුදු 10ක් තිස්සේ යාම තමයි ජීවත් වෙන්නේ. They have lived in the same house for 10 years. They have lived in the same house for 10 years. එයාලා අවුරුදු 10ක් තිස්සේ එකම ගෙදර තමයි ජීවත් වෙන්නේ. ගොඩක් අයට වාහන නැහැනේ. වාහන නැති කෙනෙක් වුණොත් බස් එකේ තමයි අනිවාර්යයෙන්ම වැඩට යන්නේ වුණත් කොහෙට හරි යනවා නම් යන්න ඕන. ඉතින් මගේ සහෝදරයා නැත්නම් මගේ අයියා කියලා හිතන්නකෝ. මගේ අයියා නිතරම වැඩට යන්නේ බස් එකෙන් තමයි වැඩට යන්නේ. සමහර අය කෝච්චි වලත් යනවා. හැබැයි මෙයා යන්නේ බස් එකෙන්. My brother always goes to work by bus. My father always goes to work by car. තාත්තා දැන් නිතරම කාර් එකේම තමයි යන්නේ වැඩට. බස් එකේ නම් කීයටවත් යන්නේ නැහැ. කාර් එකක් ගෙදර තියෙනවනේ වාහනයක් තියෙනවනේ සාමාන්‍ය ලොකු මැනේජින් පෝස්ට් එකක් වගේ එහෙම අපි හිතමුකෝ ඒ වගේ රස්සාවක් කරන කෙනෙක් කියලා. ඒ වගේ කෙනෙක් කීයටවත් බස් එකේ යන්නේ නැහනේ. තමන්ගේ වාහනේ තමාගේම කියලා තියෙන වාහනේ තමයි යන්නේ. My father always goes to work by car. මගේ තාත්තා නිතරම වැඩට යන්නේ කාර් එකෙන්. අද අලුත් පරම්පරාව ගත්තොත් ගොඩක් වෙලාවට ෆෝන් එකක් ළඟ තියෙනවනම් ගේම් ප්ලේ කරන එක තමයි ගොඩක් දුරට කරන්නේ. නිතරම වගේ ගේම් ප්ලේ කරන එක නෑ. උනාට මෙයා කරන්නේ I seldom play games. කියන්නේ මං කලාතුරකින් වගේ ගේම් ප්ලේ කරනවා කියන එක. I seldom play game. There is a flower on the table. මල් පෝච්චියක් හරි කමන්නේ මලක් හරි මොනවා හරි දෙයක් ටේබල් එකක් උඩ තියනවා කියන්නේ ලස්සනයිනේ කොහම. මල් පෝච්චියක් වගේ තියනවා ගොඩක් ලස්සන වෙන්නේ තමයි මල් පෝච්චිය වගේ දෙයක් තියන්නේ. ඉතින් මෙතන තියෙන්නේ there is a flower on the table. මලක් තියෙනවා ටේබල් එක උඩ මලක් තියෙනවා. අපේ ලංකාවේ ගොඩක් වෙලාවට ළමයි අතර ජනප්‍රිය ක්‍රීඩාව තමයි ක්‍රිකට් කියලා කියන්නේ. නිතරම මැච් බලනවා ඔක්කොම කරනවා. ඉතින් ඒක නිසා ඒගොල්ලෝ ගොඩක් try කරනවා play කරන්න. ගෙදර play කරන වෙලාවක වීදුරුව කැඩුණා කියලා හිතන්නකෝ. ගෙදර ජනෙල කැඩුණා කියලා හිතන්නකෝ. එතකොට මොකද්ද? තාත්තා අහනවා දරුවගෙන් did you break this window? ඔයා මේ වීදුරුව කැඩුවද? There is a girl in the garden. garden එකේ ගෑන් ළමෙක් ඉන්නවා. තමන්ගේ ගෙදර තියෙනවා උදේ පාන්දරට ගොඩක් ගාඩන් එක වටේට ඇවිදින එක තමයි ගොඩක් හොඳ දෙයක්. ඒක සාමාන්‍ය හිතටත් හොඳයි. ඒක නිසා එයා කරන්නේ ගාඩන් එකට වෙලා ඉන්නවා. There is a girl in the garden. ගෑන් ළමෙක් ගාඩන් එකේ ඉන්නවා. මිත්තියේ පින්තූර එල්ලලා තියෙන එක සාමාන්‍ය පුරුද්දක් නේ. ගෙදරක උනත් ගොඩ දුරට කැලෙන්ඩර් එකක් හරි අඩුම තරමේ තියෙන මිත්තිය එල්ලලා. ඉතින් මෙතන සඳහන් වෙන්නේ there is a picture on the wall. මිත්තියේ පින්තූරයක් තියෙනවා. London is very beautiful place. දැන් ගොඩක් වෙලාවට මිනිස්සු කියන තමයි ලන්ඩන් කියන ඒරියා එක ඉංගලන්තේ තියෙන ගොඩක්ම ලස්සනයි. ඒ වගේ තැන් ගොඩක් බලන්න යනවානේ.
හරියට අපේ ගල්කිස්සේ මූදු වෙරළ වගේ ඒ වගේම තමයි මේ ලන්ඩන් කියන ඒරියා එක ප්‍රදේශය ගොඩක්ම ලස්සනයි. London is very beautiful place. My watch needs a new battery. දැන් නිකමට හරි කාලයක් තිස්සේ watch එක එහෙම නැත්නම් ඔරලෝසුව පාවිච්චි කරලා තියෙනකොට බැටරි බහිනවනේ කොහොමද? ඉතින් බැටරි බැස්සට පස්සේ අලුත් බැටරියක් දාන්න ඕනේ. ඉතින් මේකෙන් කියවෙන එක තමයි my watch needs a new battery. My watch needs a new battery. මගේ watch එකට ඔරලෝසුවට අලුත් බැටරියක් ඕන. The cat is under the chair. The cat is under the chair. පූසා යන්නේ මේසේ යට. දැන් ඔය සොරතල් සත්තු ගොඩාක් කලාවට ඒක සමහරලාට ඉන්න පුටුවට එහෙම නැත්නම් පුටු උඩ තමයි වාඩි වෙලා ඉන්නේ. කොහොම හරි මේ බලලා. එහෙම නැත්නම් පූසා ඉන්නේ පුටුවේ යට අnder කියලා කියන්නේ යට. The cat is under the chair. ගෙදරක ඇති කරන සොරතල් බල්ලා ගේ ඇතුළේම විතරක් ඉන්නේ නෑනේ. අර වත් එක කොහේ හරි තින්න පුළුවන්. ඉතින් එහෙම වුණාම අපි අහනවා is the dog in the garden? Is the dog in the garden? බල්ලා වත්තේද ඉන්නේ? බල්ලා වත්තේද ඉන්නේ? Is the dog in the garden? Mathematics is his favorite subject. දැන් එක එක විෂයන් වලට ආසයිනේ. එක එක විෂයන් වලට දක්ෂයි. ඒ කොහොම වුණත් මෙයා ආස කරන්නේ ගණන් වලට එහෙම නැත්නම් mathematics වලට. Mathematics is his favorite subject. Mathematics is his favorite subject. I like swimming in the sea. මම කැමති ආසයි මූදේ පීනන්න. දැන් අපිට අවස්ථාවක් තියෙනවනම් වැවක පීනන්න ගොඩක් දුරට මූදු බඩ ඉන්න අය කරන්නේ සමහර විට වැව් තියෙන ගම්පලාත් වලට ගිහලා වැවක පීනන්න. ඒතකොට මූදේ තියෙන කෙනාට හරියම ඒක නිකන් එපා වෙලා වගේ දෙයක් නෙවෙයි. වැවක පීනනවා කියන එකයි මූදක පීනනවා කියන එකයි දෙකක්. කොහොම හරි I like swimming in the sea. මම කැමති මූදේ පීනන්න.